राजाගේ කැපකිරීමේ ප්‍රතිඵලය ලෙස ජනතාවාදී පාලනයක ජනාධිපති අනුර කුමාර දිසානායක සහෝදරයා දැඩි සහෝදරත්වයෙන් පිළිගනිමින් මෙන්නස මගේ ගෙදරට දාපු ACL ෆයර් ගාඩ් ජාතික ජන බලවේගයේ නායක ජනාධිපති අනුර කුමාර දිසානායක සහෝදරයාගේ සම්ප්‍රාප්තිය සිදු වන මොහොත ඓතිහාසික ජනතා රැලිය විජයග්‍රාහී ජනතා රැලියක් බවට පරිවර්තන වෙමින් දසදහස් ගණන් රෝද බද සිටින ආදරණීය මව්වරුන් පියවරුන් සහෝදර සහෝදරියන් එදා අපට ශක්තිය ධෛර්යය දුන්නා අපේ සිහි නසලා කරගන්න ඔබ අපට ශක්තිය ධෛර්යය දුන්නා ඔව් ඔබ ඒ කම්කල කැපකිරීමල ඒ පරිත්‍යාගයේ කැපකිරීමේ ප්‍රතිඵලය ලෙස ජනතාවාදී පාලනයක ජනාධිපතිවරයෙක් ලැබුණා ජාතික ජන බලවේගයේ නායක ජනාධිපති අනුර කුමාර දිසානායක සහෝදරයාගේ වේදිකා සම්ප්‍රාප්තිය ලාංකීය භූමියේ මංගල මහා රැලිය එළඹෙන පාර්ලිමේන්තු මහා මැතිවරණය නියත ජයග්‍රහණයෙන් කරවර කරමින් දියවන්නාවේ පාර්ලිමේන්තුව ජාතික ජන බලවේගයේ මන්ත්‍රී ධූරවලින් පුරවන තීරණාත්මක මැතිවරණය ජයග්‍රහණය කරවන ලංකාවේ පවත්වන ඓතිහාසික මංගල ප්‍රචාරක රැලිය ජාතික ජන බලවේගයේ ඒ ජාතික ජන බලවේගයේ මංගල රැලියට මේ මොහොත වන විට එදා ජනාධිපති ධූර අපේක්ෂකයෙක් විදියට ගිය මාස මේ භූමිය සිට ආමන්ත්‍රණය කළ ඔහු අද ජනාධිපති ලෙස මේ භූමියට සම්ප්‍රාප්ත වෙමින් එළමෙන මැතිවරණය තීරණාත්මක ලෙස ජයග්‍රහණය කරනවාට අපි මේ මොහොතේදී සපත කරනවා ඒ වෙනුවෙන් කැප වෙනවා ඒ වෙනුවෙන් අපි වැය වෙනවා ආදරණීය ජනතාවනි ඔබේ ජනාධිපතිවරයා ඔබේ ජනාධිපති ජනාධිපති සහෝදරයා ඔබේ ජනාධිපති සහෝදරයා අනුර කුමාර දිසානායක සහෝදරයා මේ වේදිකාවට පැමිණෙනවා තංගල ප්‍රදේශවාසී ආදරණීය ජනතාව වෙනුවෙන් ජනාධිපති අනුර කුමාර දිසානායක සහෝදරයා දැඩි සහෝදරත්වයෙන් පිළිගනිමින්